හායි ළමයි, අද අපි ඇවිල්ලා ඉන්නේ රිවිව් වීඩියෝ එකකින්. කාගේවත් වීඩියෝ එකක් රිවිව් කරන්න නෙමෙයි. අපේ 1.7 මිලියන් ගියපු අපේම වීඩියෝ එකක් රිවිව් කරන්න. ගොඩක් පේජ් වල ඒක ෂෙයා වෙලා තිබුණා. ඉතින් අපි හිතුවා අපේ වීඩියෝ එක බලලා අපිට හිතෙන දේ ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. අපි යමු වීඩියෝ එකට. කපන්න එපා. කපන්නේ ටැටු එකට. අර අපි දැන් ට්‍රෙන්ඩ් එකේ ටැටු එක ගහනවා එහෙම. අපි දෙන්න මේ වැවට නාන්න ගිහිල්ලා නේ. වැවට නාන්න ගිහිල්ලා මේ හපන්නේ ටැටු එකට කියන්නේ මෙයයි මායි චුට්ටක් තරහ වෙලා ඉන්නේ රණ්ඩු වෙලා නේද? ඊට පස්සේ මේ මං මෙයත් එක්ක නිතරම රණ්ඩු කරනවා ටැටු එකක් ගහන්න ඕන. මෙහෙ මං ආසයි ටැටු ගහන්න, ඒත් මෙයා ගහන්න දෙන්නේ නෑ. අර මේ හපලා මේ දවස්වල අර ගෑනු ළමයි පිරිමි ළමයි එහෙම ගහනවනේ. ඒකට ආසාවේ තමයි ඒ කියන්නේ ගහමු කියලා. දීපන් බං රිදෙනවා. ඔන්න ඔහොම ගිහින් කෙල ටික තියලා ටැටු එකක් ගහන්න වෙනවා. මේ මං මේ ගෑනු ටැටු ගහන්න පිස්සු. මට ආදරේ නම් ටැටු එකක් ගහන්න. ඇයි ඔයා ගෑනුන්ගේ ටැටු ගහන්නේ නෑ කියන්නේ? ගෑනු විශ්වාස කරන්න බෑ. වීඩියෝ එක බලමු පොඩ්ඩක් ඉන්න මම ඒකෙම කියනවා උත්තර ටික. ගෑනුන්ගේ ටැටු ගහන නම් අර මූණවල් ඇස් දත් ඒවා ගහන්න ගෑනු. ගෑනු විශ්වාස කරන්න බෑ. මං කියන්නේ විශ්වාස කරන්න බෑ කියලා තමයි. අනේ. මං ඒ වීඩියෝ එකේම කියනවා ගෑනු විශ්වාස කරන්න බෑනේ. හේතුව කියනවා. ගෑනු විශ්වාස කරන්න බෑ. ඒක හින්දා ගහන්න ටැටු. මං ඔයාගේ නම ගහගන්නවා. රම්සි ගහ ගන්න ඕන. ඇයි රම්සි ගහනවා කියලා කිව්ව පපුවේ? මං ඒකයි කිව්වේ එතන ගහ ගන්නවා ඔව් ඉතින් මම ටැටු එකක් ගහ ගන්නවා කිව්වා. මේ ඒත් මෙයා ඒකවත් මට ගහන්න දෙන්නේ නෑ. ඒ කියන්නේ ඔයා මට ආදරේ නෑ. නෑ. ආදරේ නැත්තේ නෑ, ආදරේ මේ නම් ගහන්න. මේ ඇයි ඔයා ආදරේද කියලා අහපු ගමන් නෑ කියන්නේ තෝ ඔයා මට ආදරේ නැද්ද? ඒ විහිළුවට ඒ කියන්නේ. නැත්නම් ආදරේ කියලා ඔයා දන්නවනේ. ගියාට පස්සේ මරන්නත් එපා ඊට පස්සේ. මං යන්නේ නෑ කියන තමයි යන්නේ ඊට පස්සේ. ඔයා දැන් කවුරු ගැනද කියන්නේ? රම්සි ගැන කියන්නේ රම්සි ගැන. ඔයා ඇයි නිකන් හැම නිතරම අයි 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 ගාලා යන බලාපොරොත්තු නෑ නෑ ඉතින් ගෑනු විශ්වාස කරන්න බැරි හින්දා මං එහෙම කියලා තියෙන්නේ. ගෑනු කියනවට ගෑනු ගොඩක් ඉන්නවා. නෑ නෑ ගෑනු ගොඩක් නෑ. ඒ වුණාට විශ්වාස කරන්න බැරි. මෙන්න මෙතන හපන්න ඈ. එපා එපා. එතන දාමු. එතන. රම්සි ටැටු එක ගහන්න මෙතන ගහනවා නේ බෙල්ලේ. ඔව් මම් දැන් ඩැඩ්. ඒ තමයි මගේ නම නේ ගහනවා කියලා. ඔව්. දැන් බලලා තමයි මගේ නම පපුවේ ගහනවා කියලා තියලා ඊට කියනවා මහම් මෑම් ඩෑඩ්ලු ගහන්නේ. එහෙම තමයි ඉතින් අම්මයි තාත්තයි ඔයයි ගෙදර අයයි ඔයයි ඉතින් ඒක නේ ජීවිතේ. ඔයාගේ නම මෙතන ගහලා මෙතන ගෙදර උන් නම් ටික පපුවේ ගහ ගන්නවා. ඒකේ ගෙදරම උන්ගේ නම් ටික පපුවේ ගෙදරම උන්ගේ තියා මෙච්චරක්වත් මට ගහන්න දෙන්න. ඔයා ඉතින් මට ටැටු ගහන්න දෙන්න. නහයෙත් ඇඟිලි ගහනවා නෑ. අපි මේ වීඩියෝ එක මේ හිතලා නෙමෙයි නාන්න ගිහිල්ලා ඉන්න වෙලාවක කට්ටිය නාලා ඉවර වෙනකන් උඩට වෙලා ඉඳගෙන ගත්තේ. දාන්න නම් හිතුවේම නැහැ. ඒත් වීඩියෝ එකක් නැතිම තැන තමයි ඕක දැම්මේ අපි. ඒ වුණාට මේ ගොඩක් කට්ටිය ෂෙයා කරලා තිබුණා. අපිව මෙන්ෂන් කරලා තිබුණා. සතුටුයි ඉතින් අපිට බැනපු අය හිටියා, හොඳ කියපු අය හිටියා. ඔක්කොටම ගොඩක් thank you. Video එක දුවලා තිබුණා හොඳට. මේ වගේ රිවිව් වීඩියෝ ඕන අපිට කමෙන්ට් එකක් දාන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. බයි. ආදරේ..